batik kalau Asia ini, apit Asia ini, apik kalau itu alut dewa lekutukar lah, netang kalau alut keran, alut tarat katanya kider pat keran, takju silpi nino apa yatar, batik kalau ini, mana dekat yang mana dan kini ini, apa ya batik kalau lo kita marang kepo, pravin nirman silpik, ini kau tuh baru di mana, kata pura apa ini kian pulang, ini, sanik, kamu tuh, ayo, udah ayo, jadi ini kat mamat, ada seri sila ini, sanik ini nirman oli, sanik itu ini deval, bawa adering apa itu laba tuh, tapi me deval, ente pelan dekna ada beres tangan kerumuh kiel, sanik mana kian, ai batik tuh orang ini nirmana keren itu deng, bener. Orang terang ya, dunia ini mana ini, dunia nirmana keren itu ini, ai batik mau tuh orang. Mari itu nih sampai datar batik kalau kian ya, apit aave nih kalau kian, kalau apit deng Indian kalau batik ke balap oh, ham India itu tiennya, adun nirmana terwadiya ya mak, apit batik apa nirmana, apa monster, ya hamba dia mau pergi kerja, apit nirmana keren puluang, apit adun world. Ini sama itu nih batik keling, apit ya mak keren puluang, apit apit anan tapi gue udah ngagakan puluang, vidih nirmana keren puluang. Batik kila kiani sampradayika kalawa. Me batik kiani sampradayika kalawa kohomada obathuma noothanayata galapaganne. Ehttarama janika mata hitenne kiani apita athire thibuna ehttarama api paramparika monster e wage meka apita galapigena yana ape materials eken kapu misrita material walin thama api nirmanayan wala yedune. Ekama eka den apita noothanayata api aran thiyena ehttarama silk setting. Den silk setting walin apita karanna puluwang e wage me saha oil chiffon wagi material bahwita karanna puluwang etterama e wage material walin noothanayata apita ganna puluwang api ara paramparika de apita noothanayata galapa ganna puluwang ara monster alut monster haraha den shani kohoma katha karaddi den oy oba dakina chaya roopa tika apita apawa chalane pennanna one nathuwa me chaya roopa gana apita katha karanna wenna den den api batik gana katha karaddi shanika api samanyen sampradayakane api inne sampradayak thula kotu vela inne batik kane mehema karanna one batik itin oy loku loku dewal karala batik walin hariyanne ne api etha ninne habai oba ethenin ei ramo panala inne ada me me dakina roopa ramo walin naththan ai dakina chaya roopa walin apita edek kiyanna puluwan kohomada e nirmana karanne ඔව් ඇත්තටම කියන්න සතුටුයි මම හැම වෙලෙම සම්පත් මග උත්සාහ කරන අලුත් දෙයක් කරන්න රටට අලුත් දෙයක් අලුත් නිර්මාණයක් විහි කරීමේ පරමාර්ථය අනුව තමයි මම මොකක් හරි නිර්මාණයකට කොටු වෙලා ඒ නිර්මාණය තුළ සාර්ථකත්වයක් දකින්නේ ඒක මම හැම වෙලෙම උත්සාහ කරනවා මේ අලුත් දේ අපිට ඉස්සරහට ගෙනියන්න ලේසි පරණ දේවල් අපිට රැක ගන්න ඕන ඒ රැකගත්තු දේත් එක්කම අලුත් දේ කරගෙන අපිට යම්කිසි හැබැයි ඒක විශේෂයෙන්ම මට කියන්න ඕන අවබෝධයක් තිබිය යුතුයි නිර්මාණයක් කිරීමට අවබෝධයක් අනිවාර්යෙන් තිබිය යුතුයි මේ ඇඳුම හරහා යන ඩිසයින් එක මේ ඩිසයින් එක නිර්මාණය කරන්න ඕනේ කුමන අවස්ථාවකටද සහ ඒකේ වර්ණයන් ගැලපීම කලර් කම්බිනේෂන් ඔය හැම දෙයක්ම ගැන අවබෝධයක් තිබිය යුතුයි සාමාන්‍යයෙන් බතික් කර්මාන්තය ගැන කතා කරද්දී අපි සාරි වලට දකින්න පුළුවන් හැමදාම ස්කර්ට්ස් වල බතික් කර්මාන්තය දකින්න පුළුවන් විවිධාකාර විලාසිතාවලට දැන් ඔබතුමන්ගේ දකින්න තියෙන විශේෂත්වය තමයි විවිධ විලාසිතා සඳහා මේ බතික් කර්මාන්තය යොදාගෙන තියෙනවා කොහොමද මේ විදිහට වෙනස් දේවල් සඳහා බතික් නිර්මාණය කරගන්නේ බතික් යොදාගන්නේ ඒ ගැළපෙනවද මේ දේවල් ඔව් ඇත්තටම මේ ගැළපීම තුල තමයි මම සාර්ථකත්වයක් දැක්කනම් දැකලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ගැළපීම අපි ඒක හදා ගන්න ඕන. ඒක ඒ බතික් නිර්මාණය තුල අපිට ඇත්තටම දැන් අපිට සාමාන්‍ය අපි ඉන්දියන් මැටීරියල්ස් වලින් තමයි ඇත්තටම අපි බ්‍රයිඩල් එකක්. එහෙම නැත්නම් අපි බ්‍රයිඩල් සාරි එකක් නැත්නම් කැන්ඩියන් එකක් අපි කරන්නේ ඇත්තටම ඉන්දියාවෙන් හෝ මොකක් හරි විදේශ රටකින් එන මේ ඇඳුම් ඇඳුම් කියන්නේ මොන හරි මැටීරියල්ස්. නමුත් මම අපේ රෙදි වලින් අපේ කපු මිශ්‍ර රෙදි වලින් සහ අපේ නිර්මාණයන් සහ අපිට කරන්න පුළුවන් මේ නිර්මාණයන් තුළ හැසිරව ගන්න පුළුවන් විදිහේ නිර්මාණ මේ ඇඳුම් සරහා මම යොදා ගන්නවා. ජයනිකා ශනික මාරසිංහ කියන්නේ මේ ජාත්‍යන්තර තලයෝ ජාත්‍යන්තර තලයේට අපේ බතික් කලාව අරගෙන ගිහපු කෙනෙක්. අපි කතා කරමු කියන තොරතුරු ටිකක්.
Oh, ඇත්තටම සම්පත් මම මගේ මුල්ම ආරම්භයේ මං චිත්‍ර ශිල්පියෙක් විදිහට ඇත්තටම මේ ක්ෂේත්‍රයට ඉන්නේ අවුරුදු 5ක් මං ජයසිරිසේමගේ අතේ මං චිත්‍ර ශිල්පය හදාරුවා. ඒ ආවේනික ලක්ෂණ සහ මං පාසල යන කාලෙත් මං චිත්‍ර ඇඳීමේ හැකියාව මට තිබුණා. ඒ එක්කම මට ඇත්තටම මේ ලෝජින් වෝන් මහතාගේ තිබුණා මොඩල් ඇන්ඩ් ඩිසයිනර් තරඟයක්. ඒ තරඟේ මට ෆස්ට් රන් අප් වෙන්න හම්බුණා 2012. ඊට අමතරව මිස් ශ්‍රී ලංකා ෆෝ මිස් වර්ල්ඩ් චීනයේ පැවැත්වුණු මේ තරඟය සඳහා මට අවස්ථාව ලැබුණා සුමුදු ප්‍රසාදිනී මේ අපේ නිරූපිකාවට මේ ඇඳුම් හදන්න. ඒ වගේම ඒ ජාතන තරඟයට සහ මොඩල් ඔෆ් ද වර්ල්ඩ් තුර්කියේ පැවති මොඩල් ඔෆ් ද වර්ල්ඩ් කියන තරඟයේත් මම 5 වෙනි ස්ථානය කරාවා අපේ නැෂනල් කොස්ට්‍යුම් එක කියන්නේ ජාතික ඇඳුම. ඒ හරහා ජාතන තරඟ 2-3ක් මම සහභාගී වෙලා තිනවා සහ ඉස්සරහට තියෙනවා මේවල මිස් ටුවරිසම් ශනික මේ මේ ගැන කියන්න මොනවද ඇත්තටම සම්පත් මේ මම අර මොඩල් ඔෆ් ද වර්ල්ඩ් තරඟය සඳහා ඒ අපේ නිරූපිකා ෆාරා ඒ ෆාරාට ඒ හදපු ඇඳුමේ හදන ආකාරය තමයි මම මේ ෆොටෝස් වල තියෙන්නේ. ඒක නිර්මාණය කර ඔය වැක්ස් ඒ කියන්නේ ඉටි තවරලා ඒක ඩයි තවරලා ඒ ඇඳුම නිර්මාණය කරන ආකාරය තමයි ඒ ෆොටෝ වල ඇත්තටම තියෙන සම්පත්. ඔය ඒක නිර්මාණය වෙලා යා ප්‍රෑම්ප් එකට එන අවස්ථාවේ කියන්නේ ස්ටේජ් එකට එන අවස්ථාවේ තියෙන ඡායාරූපයක් සහ මේ තරඟෙන් 5 වෙනි ස්ථානය ලෝකේ අපි 5 වෙනි ස්ථානය කරා ලෝකේ හොඳම ඇඳුම් වලින් 5 වෙනි ස්ථානය ලබාගත් ඇඳුම තමයි ඒදී අපිට ලැබීම ලංකාවට ලැබීම ලංකාවේ කෙනෙක් නිර්මාණය කිරීම ඒ ගෞරවය තියෙනවානේ නිර්මාණකරුවෙකුට තමයි රටක් ඉස්සරහට ගෙනියන්න පුළුවන් රටක් ලෝකේ හැමුවේ ඉදිරියට ඔසවා තමන්න පුළුවන් නිර්මාණකරුවෙකුට මම කියන්නේ මේ දැන් නිරූපණ ශිල්පියෙක් සහ ශිල්පිනියෙකුත් මැස්සි කරගෙන ඉන්න තත්පරයක් ඉන්න මම කියන්නේ දැන් මේ දේවල් කරද්දී ඔබ සේවය දැන් ඔබ බතික් නිර්මාණ කරද්දී අපි දැන් මමත් නැඳන් ඉන්නවා ජයනිකත් නැඳන් ඉන්නවා ඔබත් නැඳන් ඉන්නවා මේක හරි ලස්සනයි පෙනුමට නමුත් කරන දේ ක්‍රියාවත් ඔය වගේ සුන්දරද නැත්නම් හරිම අමාරුයිද බතික් නිර්මාණ කරන්න ඇතරම මේ දකින්න ලස්සන සම්පත් ඇතරම අමාරුයි ලොකු වෙහෙසක් දරන්න ඕන ප්‍රථමයෙන් මේ සුදු ඇතරම මේක බලද්දි සුදු රෙද්දා මේ සුදු රෙද්ද මත අපි අඳින නිර්මාණය ඇඳලා ඊට පස්සේ ඒක ඉටි කරනවා ඊට පස්සේ ඩයි කිරීම බොහොම අපහසු කාර්යයක් මේ ලස්සන දකින්න සෑහෙන මහන්සියක් යොදවන්න ඕන ඒ යොදවීම තුළ තමයි මම දකින්නේ මේ ලස්සන බිහි වෙන්නේ ඒකයි මං කිව්වේ කලර් කම්බිනේෂන් එක ඇත්තටම මේ සමීර දැන් ඇඳන් ඉන්නේ මොඩල් අද මොඩල් කරන්නේ සමීර සමීර රතු කොටන් මිශ්‍රිත රෙද්දකින් තමයි මේ ෂර්ට් එක නිර්මාණය කරලා තියෙන්නේ සහ මේකේ මම නිර්මාණ කටයුතු වලට මම සමනලෝ දෙන්නේ භාවිත කරලා තියෙනවා ඒ සමනලෝ ඒ කලර්ස් තියෙනවා මෙතන තුනක් මම භාවිත කරලා තියෙනවා රතු වර්ණය සහ කහ වර්ණය සහ කළු වර්ණය කියන වර්ණ තුන මම භාවිත කරලා තියෙනවා මේක සාමාන්‍ය අපි ගම බිම වලට සුදුසු ෂර්ට් එකක් සහ මේක අපිට වෙඩින් වලට භාවිත කරන්න පුළුවන් ඇත්තටම ඒත් එක්කම අපිට කැෂුවල් වෙලා විදිහට සාමාන්‍ය ගමන් වලටත් අපිට භාවිත කරන්න පුළුවන් මේ ඇඳුම දැන් මේ වර්ණයන් ගැන කතා කරද්දී කොයි විදිහට වර්ණයන් සම්මිශ්‍රණය කරන්නේ එක් වර්ණයකට තවත් වර්ණයක් ගලපා ගන්න කොහොමද විදිහට ඔව් ඇත්තටම අපි භාවිත කරන විදිහට ජෛනිකක් තද වර්ණය සහ අඩු වර්ණය අතර ඒ කම්බිනේෂන් එක තිබුණොත් තමයි වර්ණයන් අතර ඉස්මතු වීමක් තියෙන්නේ මෙතන මම රතු වර්ණය භාවිත කරලා තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් පිටත වර්ණය සඳහා සහ සමනලය සඳහා කහ වර්ණය භාවිත කරලා එතනින් අර සමනලය මතුවීමෙන් තමයි මේ ඇඳුමේ තියෙන හයිලයිට් එක එහෙම නැත්නම් අපි හයිලයිට් එක මතුවෙන්නේ ඔබ දකින්නේ සමීරගේ නිර්මාණේ දැන් එතකොට මේ මම ඇඳන් ඉන්න ෂර්ට් එක ශනික අපි සාම්ප්‍රදායික බතික් නිර්මාණයක් දකින්න විදිහට තමයි මේ දෘශ්‍ය වෙන විදිහට තමයි මේක තියෙන්නේ දැන් නමුත් ජයනිකාගේ ඇඳුම සහ ඔබ ඇඳන් ඉන්න ෂර්ට් එක ඒක ටිකක් වෙනසක් තියෙනවා දැන් ඒක ඔබ අර බතික් නිර්මාණ මොඩර්න් නැත්නම් නව්‍යකරණයට ගෙනහම කරන නිර්මාණ දේවල් ඔව් ඇත්තටම මම ඒක තමයි ඔයා කියපු කතාව හරි සම්පත් ඇත්තටම අපි කොටන් කලාවෙන් මිදිලා තමයි මම ඇත්තටම මේ ජයනිකා වෙනුවෙන් නිර්මාණය කරපු මේ සාරිය මේක සැටින් සිල්ක් කියන මැටීරියල් එකකින් මම මේක නිර්මාණය කරලා තියෙනවා ඒ අර කපු කලාවෙන් ආපස්සට ගිය මේ මැටීරියල් එකක් තමයි මේ ජයනිකා දැඳගෙන ඉන්න සාරිය සාමාන්‍ය බතික් කර්මාන්තේ දක්නට ලැබෙන්නේ නැති විලාසිතාවක් විතර අපිට කියන්න පුළුවන් කියන්නේ අපි සාමාන්‍යයෙන් දක්නට වඩා වෙනස් විදිහේ විලාසිතාවක් තමයි සාම්ප්‍රදායික බතික් කර්මාන්තෙන් ඔබට එහාට ගිහපු කලාව අපිට කියන්න මේ ගැන අද මොඩල් කරන්නේ මෙලනී මෙලනීට මම දැන් අද නිර්මාණය කරලා තියෙනවා මේ සාරියක මේ සාරියකට මම යොදාගෙන තිනා අඩු බ්‍රවුන් ඒ කියන්නේ අඩු දුඹුරු පාට වර්ණේ මම භාවිත කරනවා මේ ඇඳුම සාමාන්‍ය ගමම් වලට පුළුවන් අපිට බ්‍රයිඩ්ල් එකක් සඳහා මේක යොදා ගන්නත් පුළුවන් මේක කැන්ඩියන් එක ආකාරයෙන් මම සඳකඩ පහනක ස්වරූපය
විදිහට මම ස්වරූප කරන මේක ඩිසයින් කරලා තියෙනවා සහ ඒකේ වර්ණයන් ගැලපීමේදී මම එක වර්ණයයි භාවිතා කරලා තියෙන්නේ බ්‍රවුන් සහ කළු වර්ණ දෙකක් භාවිතා කරලා තිනවා ඒ කළු වර්ණය මම භාවිතා කළේ මේ හයිලයිට් එක ඒක මේක ඉස්මතු වීම සඳහා තමයි මම කළු වර්ණය භාවිතා කරේ ඒ මෙනුවෙන් මම අර සීක්වෙන්ස් පොඩි අර মালටි සීක්වෙන්ස් භාවිතා කරලා තිනවා මේකේ පොඩි ඉස්මතු වීමක් ග්ලැම එක ගන්න ඕන නිසා සහ ජැකට් එකට මම රෝස් සිල්ක් අරගෙන තිනවා හේතුව බතික්ම කියන මාධ්‍ය තුල හැසිරෙන්නේ නැතුව මම බතික් හරහා බතිකුත් ඒකම ඒ material එකක නිකන් දෙක සම්මික්ෂණයක් කරලා මේ ඇඳුම නිර්මාණය කරලා තියෙනවා. දැන් චනික සමීරත් මෙලනිත් ගත්තාම මේ දෙන්නම උසයිනේ. සහ මේ දෙන්නම තලෙලුයි. එතකොට ටිකක් කළු වර්ණයක් හැමේ තියෙන කෙනෙකුට හිතුනොත් එම මට බතික් ගැලපෙන එකක් නෑ ඔය බතික් වල තියෙන විවිධ රටාවන් ජයනිකා. දැන් බතික් කියලා කියන්නේ එකපාරටම ෂර්ට් එකක්වත් සරමක්වත් නෙවෙයිනේ. විවිධ රටා තියෙනවනේ. එතකොට හැමේ පාටට ගලප ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවද? අනිවාර්යයෙන්ම ඔව් නිර්මාණ ශිල්පියෙක් විදිහට සම්පත් දැනගන්න ඕන ඇත්තටම මේ නිර්මාණයක් කිරීමේදී අපි එයාගේ ස්වරූපය තේරුම් ගන්න ඕන විශේෂයෙන්ම ඔබ කිව්වා වගේ කළු සමක් තියෙන කෙනෙකුට අපි ගොඩක් අඩු වර්ණ භාවිතා කරන්න පුළුවන් මේ මේකේ තියෙන බ්‍රවුන් වර්ණය වගේ බොහොම අඩු වර්ණ පාවිච්චි කරන්න පුළුවන් ඒක නිර්මාණ ශිල්පියාගේ හැකියාව අනුව ඒක තීරණය අනුව ඒ ඇඳුම නිර්මාණය කරන්න අවශ්‍යයි බතික් කලාව තුල අඩු වර්ණයන් හැම විටම මේ ඒ වගේ අයට සුදුසුයි. බතික් කර්මන්ත සඳහා යොදා ගන්න විවිධ රටාවන් තියෙනවා. ඒක නෙමෙයි තන් ඩිසයින් තියෙනවා. මේ විදිහට තමයි වෙන්න ඕනේ. එහෙම නැත්නම් තමන්ගේ අතේ හුරුවට නිර්මාණ කරන්න පුළුවන්. සහ මනසේ දේ නිර්මාණ ඔක්කොම ඇඳිලා තියෙන්නේ. ඔව් ඇත්තටම සම්පත් මම ගොඩක් දුරට මට හිතෙන දේ තමයි මම නිර්මාණ කරන්නේ. මට හිතෙන දේ මම ඒ මේ අවස්ථානුකූලව මොකද්ද මෙතන යන්නේ ඒ වගේ මට හිතෙන දේ මම ගොඩක් හැම වෙලෙම මගේ නිර්මාණය තුළ මට හිතෙන දේ මම කරනවා. ඒ තුල තමයි මම නිර්මාණය කරන්නේ සහ අවස්ථා අනුව ඒක සමීක්ෂණය කරගන්නවා. ජයනිකා මේ මගේ ළඟ තියෙන සාරිය මම ඔයාට දෙන්න නැතුව මගේ ළඟ තියාගත්තේ. ඇයි දන්නවද? බලන්න මම බලලා මොකද තියාගෙන ඉන්නේ කියලා. සමීර තවත් ඇඳුමක් මාරු කරගත්තා. අපි මේ සාරිය ගැන ටිකක් කතා කරමු. ඒ කියන්නේ දැන් ශනික දැන් මංගල උත්සවයේ දවසට යුවතින් නැත්තම් මනාලියට බතික් වලින් හැඩවෙන්න පුළුවන්කමක් තියෙනවද? හැබැයි එහෙම කතා කරොත් අපි පුළුවන් කියලා කෙනෙක් hina වේද? ඔව් ඇත්තටම ඔව් hina වෙන එක ඒ වෙනුවට තමයි හොඳ අවස්ථාවක් දැන් මේ ඔය සාරියෙන් මම මතු කරලා තියෙන්නේ මේක බ්‍රයිඩල් එකක් සඳහා මම හදපු සාරියක් ඒ කියන්නේ දැන් සාමාන්‍ය සමීර අපි ලංකාවට ඉන්දියාව හරහා තමයි නොයෙකුත් නිර්මාණ අපිට මේ අපේ යුවතියන් විවාහ උත්සවවලට සහභාගී කරවද්දී අඳින්නේ. ඇත්තට මම මෙතනදී බතික් භාවිතා කරලා තිනවා බතික් කියන්නේ අපේ දේ. අපේ කලාව. දැන් මෙතන මම සපත්තු මල මෙතන මේ ඩිසයින් කරලා තිනවා. හේතුව දැන් අපිට ඉන්දියන් සාරි එකක් ගත්තා නම් අපිට ඉන්දියන් සාරි එකේදී අපිට සපත්තු මලක් කවදාකවත් අපිට ගන්න හම්බ වෙන්නේ නැහැ. මම මෙතනදී බතික් මේ අපේ කලාව අපේ නිර්මාණය සපත්තු මල යොදාගෙන තිනවා මේ බ්‍රයිඩල් එක සඳහා. විශේෂයෙන් මේකේ වර්ණය ගැන කතා කළොත් gold කලර් එක. ඔව් මම මේකේ matte gold එකක් කියන අඩු gold එකක් මම මේකට යොදවලා තිනවා. ඒකට මම work එකට highlight gold මේ work එකක් දාලා තිනවා. මේකේ material එක ගැන චුට්ටක් කියන්න ඕන කවුද මේ ජයනිකා? හේතුව මේකේ material එක setting silk කියන material එක. මේ ඔබඳන් ඉන්න සාරිය හා සමාන මේ සාරිය එකක් ඒ ටිකක් මිල අධිකයි. නමුත් මේකේ හරි ග්ලැම එකක් තියෙනවා සහ දිලිසීමක් තියෙනවා. දැන් කොටන් රෙද්දකට වැඩිය. දැන් සමීර දැන් ආවේ මේ ෂර්ට් එක ටිකක් සිල්ක් ගතිය වැඩි. මේවට බතික් කරන්න පුළුවන්කමක් තියෙනවා නේද? ඒකද මොඩර්න් බතික් කියලා කියන්නේ? අනිවාර්යෙන්. ඒක තමයි මොඩර්න් බතික් කියන්නේ. අපි සාමාන්‍ය කපු මිශ්‍රිත රෙද්දි තමයි මේ බතික් සඳහා භාවිතා කරන්නේ. අපි දන්නේ නැහැ දැකලා තියෙන ඒවා. දැකලා තියෙන ඒවානේ. ඒකම කපු මිශ්‍රිත රෙදි වලට අමතරව සිල්ක් සහ කපු දෙක අතර තියෙන නමුත් කොටන් මික්ස් විය යුතුයි. ඒ රෙද්දකින් තමයි මේ අද මේ සමීරගේ ඇඳුම නිර්මාණය කරලා තියෙන්නේ. සැටින් සිල්ක් මේ සදත් මම gold කලර් එක සහ රතු වර්ණය රත්නම් වර්ණය සහ රතු වර්ණය මම භාවිතා කරලා තිනවා. ඒකට මම මේ ලයිට් බ්‍රවුන් එකක් මම නිර්මාණය කරලා තියෙන හේතුව මෙලනිගේ ඇඳුම හා ගැළපීම මේ සම්බන්ධව ඒ දෙක අතර තමයි මම මේ නිර්මාණයන් දෙක කරලා තියෙන්නේ. බ්ලැක් කළු පාට කලිසමට ඒක හරියනවා. ඒ වගේම මේ එතන මෙයාගේ හැම වර්ණයක් එක්ක මේ වර්ණයන් ඇඳුම් වල වර්ණයන් හරියට ගැළපීමක් තියෙනවා.
Dumuru warna teka mei dina ta loku poli highlight teka tino mei dina ge hamat teka saha mama e sequins poli glamme ka ganunisa gold warna ganunisa mama e gold warna tupo yo karengin tino samir ge shirt teka poli gold poli touch teka dila tino e deka e vidihir tama mama nirmana teka sansan dina kala tino e tukur sani ka teng nirmana kirim sunta ka tuna kale kong teng api kamu mege wilas tau tadi mei wilas tau wenas te abe meke nirmana kira ngana kale wedi wenda pulua Apa kamu dari awal kerjaan ini? Oh, ekstrem sampai batik kian ini, api guru karma antya kudu dilakukan karma antya. Ekstrem api itu paham guru karma antya sah hand painting ini kak. Api ating kerana nirmana. Iting main nirmana ini natural loko behesak dari itu. Sah nirmana atma kah kiat ibu itu. Ini deka natural sampai ini ek tulatama main nirmana vale ini. Namut apa hasil karya? Abai bohong ibasiling kerana orang karya sah api itu tuling beri. Aku mah satiak. Eka hamara kita beri kalayak me nirmana kerana beri kalaya ini bagi kalayak ya no. Samaan yang jangan kadang ya, tuh mak mahana orang samahara bintar daksa nang silpe kotoh silpe ni kita, pagiin dekik mahal ini berkenan, namun batik ke mana? Tengah perada ini sudu batik kian dekana bintar ratah mana ya no? Api kalau egolang Europe ratah bol, tengah Asia tikar ini bintar ratah bol ada kan ya no? Madikian batik kol langkal, honda beranda polak tienno. Ekstrem sampai loko yang lembab latihan, ada ratai wata orangnya tek saha ratai tienn, tapiin anu ratai sanchar ke karma ante ada godak dulu te loko wedwi mak tienno. Ini saha sanchar ke langka orang family no. Ini itu la apai langka ay batik karma ante ekstrem loko diunu mak tienno. Ini anu apai karma ante saha apai kalau godak dulu te loko pura yamr tienn hekia wedi. Mama tu saha kerana godak dulu te apai kalau apai de jatuh antara orang gila jatuh antara itu la apair ata muka kari beberapa lima tino nang ikat sama mage mami ikam batik kalau tulen balapur tulen deh ikam deh. Obe se kalau nirmana silpi apair kalau jatuh antara orang gila apair ata jatuh antara tali ihir ata mau suatu apa bu nirmana silpi. Kiti, wadah dahasuku atre aurdu kala batik kerat beri ne apair aradan opili kat ta calan ika aradan opili kat ta boh behin mistuti. Bagaimana? Apida, andum lawan dona dah, deh bin mistuti mana? Samir dat, milen dat, mistuti ada apa tega samband dona tu? Hari, marat, mi awasta wala bandin mungkin aku putar, deh dona tu ayatam mistuti, eva game mama mistuti kerana marfodi awasta wad dina, mama ayatam mistuti kerana dona darshi ki itu dina mahatmi resaha, lochim won mahatata, wasana dantana arayna, Venuka, Sumudu, eva game Lanka, Yamasinga mahatata saha, Deepika, Karuna Nayaka mahatmi orang adrin mele, marat mi awasta me Sahabat kami ini studi untuk kini mereka harus tahu kerja kanan. Kanda, ini mana jadi ni? Apa yang mana itu? Studi bantu mana gamang? Obeh hiti hiti ni, hamba subuh balap perut tuak mister mana kita perhatian yang, adat samu ganu, hamba tuh perhatian nak kerana subuh dah besar.